Disclaimer. This channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. අපි දාන වීඩියෝ මග නොහැර ඔයාලා ළඟටම ගෙන්න ගන්න notification all bell icon එකත් click කරන්න. ඉතින් යාළුවනේ සුබ දවසක් සියලුම දෙනාට. අදත් ඔයාලා එකතුලා ඉන්නේ ඉන්විසිබල් ටෙක්නීෂියන් අරන් යන අලුත් වීඩියෝ එකක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ දවස්වල ගොඩක් දෙනෙක්ට ගොඩක් ප්‍රශ්නයක් වුණ මාතෘකාවක්. ඒ වගේම මේ දවස්වල ලෝකු රැල්ලක් වෙච්ච මාතෘකාවක්. ඒක තමයි face application එක. මේ application එක භාවිතා කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එකක් ඕන විදිහට හදා ගන්න, වයසට ගිය විදිහට හදා ගන්න. අනිවාර්යෙන්ම මේක දැනට පාවිච්චි කරලා ඇති. මේක රැල්ලක් විදිහට ගියා ලංකාව පුරාම දැන් දවස් දෙක තුනකට කලින් ගොඩක් දෙනෙක් මේක හැදුවා. ඒත් එක්කම Facebook එකේ තවත් ඉමේජ් එක වයිරල් ගියා. ඒක ලියුමක්. ඉතින් මම ඔයාලට මෙතනින් දාන්නම් ඒ ලියුම. මේ ලියුම දාලා තියෙන්නේ ITSSL එහෙම නැත්නම් ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ සංගමය කියලා සංගමයක් මගින්. ඉතින් මම මේ සංගමය ගැන කතා කරන්න යන්නේ නැහැ. මම මේ ගැන පොඩ්ඩක් හෙව්වා. ඔයාද්දි මට දැනගන්න ලැබුණ විදිහට මේක ලංකාවේ හරියටම තියෙන සංවිධානයක් නෙමෙයි. කියන්නේ නීත්‍ය අනුකූල වගේ සංගමයක් නෙමෙයි මේක. ඔයාලට පුළුවන් මේ ගැන තොරතුරු හොයලා බලන්න. මේ ලියුමේ යට තියෙනවා නම්බර් දෙකක්. මේ ලියුම හදපු කෙනා කන්ටැක්ට් කරගන්න. ඔයාලට පුළුවන් එයාව කන්ටැක්ට් කරගෙන මේ ගැන හොඳටම තොරතුරු දැනගන්න. මොකද්ද මේ සංගමය ඒ වගේ විස්තර වල දැනගන්න පුළුවන්. මම ඒ නිසා සංගමය ගැන මෙතනින් කතා කරන්න යන්නේ. මේ ලියුමෙන් ගන්න තියෙන දේ අපි බලමු මොනවද ගන්න තියෙන්නේ කියලා. ඉතින් මේ කට්ටිය කියන විදිහට මේ ඇප්ලිකේෂන් එක ඔයා පාවිච්චි කරොත්, ඒ කියන්නේ face app කියන ඇප්ලිකේෂන් එක ඔයා පාවිච්චි කරොත් ඔයාගේ ගැලරි එහෙම නැත්නම් ඔයාගේ ෆොටෝස් ඇක්සස් කරන්න පුළුවන් මේ face app එක හදපු කට්ටියට. face app එක දැනට හදලා තියෙන රුසියාවේ ඩෙවලොපර්ස්ලා සෙට් එකක්. ඉතින් මෙයාලා කියන විදිහට මේ සංගමේ කියන විදිහට ඔයා දැනටම මේක පාවිච්චි කරා නම් අනිවාර්යෙන් ඔයාගේ ෆොටෝස් එයාලගේ සර්වර්ස් වල තැන්පත් වෙලා තියෙනවා. ඉතින් මේ කට්ටිය මේක කියන්න මූලිකම හේතුව තමයි face app කියන ඇප්ලිකේෂන් එක හදපු ඩෙවලොපර්ස්ලාගෙන් එක්කෙනෙක් Twitter පණිවිඩයක් දාලා තිබුණා කියලා තිබ්බා. මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්න එපා, අනාරක්ෂිතයි කියලා. ඉතින් ඇත්තටම මේක අනාරක්ෂිතද? face app කියන එක අනාරක්ෂිතද? ඒකට උත්තරය තමයි ඔව්. ඉතින් ඔයා මේක ඩවුන්ලෝඩ් කරද්දී ඉන්ස්ටෝල් කරද්දී වගේ පර්මිෂන් ටිකක් එනවා. ෆෝන් එකේම පර්මිෂන් මොනවද කියලා අපි බලමු. මේකේ වැදගත්ම තුනක් තියෙනවා, කරුණු තුනක් තියෙනවා. පළවෙනි එක තමයි modify or delete the content of your SD card. ඒ කියන්නේ ඔයගේ SD card එකේ තියෙන දේවල් delete කරන්න හරි modify කරන්න හරි ඔයා access දෙනවා මේ application එක ඔයාගේ phone එකට install කරද්දී. access කරන්න permission දෙනවා install කරද්දී. ඒ වගේම read the content of your SD card. ඔයාගේ SD card එකේ ඇතුළ read කරන්න ඔයා permission දෙනවා මේක install කරද්දී. face app කියන application එක ඔයාගේ phone එකට install කරද්දී. ඒ වගේම take pictures and videos. මීට අමතරව තවත් කරුණු කිහිපයක් තියෙනවා. ඔයා මේ ටික කියව ගන්නවා. මම ඒකත් මෙතනින් දාන්නම්. ඉතින් සංක්ෂිප්තයක් විදිහට ගත්තොත් ඒ කට්ටිය ඇත්තටම අපේ ෆෝන් එකේ data access කරනවා. ඉතින් ඒ මොකක්ද අපේ ෆොටෝ එකක් ඒ කට්ටිය අරගෙන ඒ කට්ටියට ඇත්ති වැඩේ මොකක්ද ඒකේ? මේක බැලුවොත් එහෙම අපි ඒ කට්ටිය කියන විදිහට එයාලගේ CEO ඒ කියන්නේ face app කියන ඇප්ලිකේෂන් එක හදපු ඩෙවලොපර්ස් ලගේ CEO කියනවා මේ කතාව ඇත්ත. එයාලගේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන කෙනෙක් ඔයා දැනට මේක පාවිච්චි කරා නම් ඔයා දන්නවා ෆොටෝ එකක් ඒ විදිහට හැදෙන්න තප්පර කිහිපයක් යනවා. අනිවාර්යෙන් ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරලා තියෙන්න ඕනේ. මේ සාධක දෙක තිබ්බොත් තමයි ඔයාගේ ෆොටෝ එක හැදෙන්නේ. ඒ කියන්නේ වයසට ගිය ෆොටෝ එකක් නම් ඒක හැදෙන්නේ මේ සාධක දෙක තිබ්බොත්. ඉතින් මේ කාල සීමාව අතරතුර ඔයාගේ ෆොටෝ එක අනිවාර්යෙන් එයාලගේ සර්වර්ස් වල තැන්පත් වෙනවා. මේක කියන්නේ face app හදපු කට්ටියගේ CEO. මම මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් තියෙනවා. ඒක මෙතනින් දාන්නම්. එයාලා කියන විදිහට මේ සේව් කරගන්න data, ඒ කියන්නේ photos එයාලගේ සර්වර්ස් ඇතුලේ පැය 48යි තියෙන උපරිම. ඊට පස්සේ ඒ කට්ටිය ඒව තියාගන්න ඔටෝ මේ කට්ටියගේ සර්වර්ස් වලින් ඒව අයින් වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ කට්ටිය කියන්නේ වැඩිදුරටත් කියනවා මේක රුසියාව හදපු ඇප්ලිකේෂන් එකක් කියලා මම වලට මුලින්ම කිව්වා. ඒ නිසා මෙයාලා කියනවා කිසිම රටකට එයාලගේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන පරිශීලකයන්ගේ දත්ත ට්‍රාන්ස්ෆර් කරන්නේ නැහැ මේ ඇප්ලිකේෂන් එක මගින්. ඒ කියන්නේ
අපෙන් ගන්න දත්තේ කට්ටිය කොහටත් විකුණන්නේ නැහැ. කිසිම දෙයකට පාවිච්චි කරන්නේ නැහැ කියලා ඒ කට්ටිය කියලා තියෙනවා මේ ඇප්ලිකේෂන් එක මගින්. ඉතින් ඒ නිසා ඔයා දැනට මේක පාවිච්චි කරා නම් ඔයාට පුළුවන් බය වෙන්න කාරණාවක් තියෙනවා. මොකද ඔයාගේ ඉමේජ් එක ඒ කට්ටියගේ සර්වර්ස් වලට යන්න ඉඩ තියෙනවා බොහෝ දුරට. මේ නිසා රැල්ලක් ආපු කිසිම දෙයක් හොයන්න බලන්නේ නැතුව කරන්න එපා. අනික කට්ටිය කරනවට කරන්න එපා. මොකද රැල්ලක් කියන දේ ඇති වෙන්නේ ඔයාට හොඳක් වෙන්න නෙමෙයි තවත් කෙනෙක්ට හොඳක් වෙන්න. ඒක අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕනේ. ඉතින් ඔයා මේ ඕඩර් වැඩේ කරා නම් ඔයාට පුළුවන් දැන් මම Face App කියන ඇප්ලිකේෂන් එක වගේ ෆෝන් එකෙන් අයින් කරන්න. එතකොට බය වෙන්න කිසිම දෙයක් නැහැ ඔයාට. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක නොදන්න දෙයක් දැනගන්නද කියලා ඔයාගේ ප්‍රශ්නෙට උත්තර දෙයක් ලැබෙන්නේ නැති කියලා මං හිතනවා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ Face App කියන ඇප්ලිකේෂන් එකෙන් ඒ කට්ටියම කියලා තියෙනවා පරිශීලකයන්ගේ data එයාලගේ සර්වර්ස් වල පැය 48ක් යනකම් තැම්පත් කරගෙන තියෙනවා කියලා. ඉතින් මේ නිසා මම කියන දේ මම අපිට පිළිගන්න බෑ. ෆෝන් එකකින් තව මොනවා ගන්නවද කියලා අපි දන්නේ නැහැ. මේ ඇප්ලිකේෂන් එක මගින් මොකද මේක ප්‍රසිද්ධ ඇප්ලිකේෂන් එක Play Store එකේ තියෙන රිවිව් මිලියන ගණන් තියෙන ඇප්ලිකේෂන් එකක්. ඉතින් අන්තර්ජාලය අපි නොදන්න ගොඩක් දේවල් තියෙනවා. ඔයා හොයලා බැලුවොත් එක එක දේවල් වලට අනුන්ගේ data හොරගම් කරලා මේ කට්ටිය කරපු කැම්පේන් පවා තියෙනවා. ඉතින් මේ නිසා මේ ගැන හරියටම නොදන්න කිසිම දෙයක් කරන්න එපා. කරන්න තියෙන හොඳම දේ තමයි මේ වගේ දේවල් අයින් කරන්න යන්න එපා. දැනටම ඔයාගේ ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන් එක තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක අයින් කරලා දාන්න. එතකොට බය නැතුව ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා අපිට සපෝට් එකක් දෙන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හෙටත් හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්. අපි ඉන්විසිබල් ටෙක්නීෂියන්